ඔයාලා ලී වලින් හදපු පොත් දැකලා තියෙනවද? මේ බලන්නකෝ. අපි දැන් ඉන්නේ ෆ්‍රිම්ස් කියන පළාතේ ඔස්ට්‍රියාවේ. මේ තියෙන්නේ මේ පැත්ත ගැන ඉන්ෆර්මේෂන්ස්. බලන්නකෝ මේ පොතේ ලස්සන. බලන්න මේ කොච්චර හෙක්ටයාර ගාණක් තියෙනවද, කොච්චර සෙනඟ ඉන්නවද මේ පළාතේ වගේ විස්තර, ක්ලයිමේට් එක ගැන මේ හැම විස්තරයක්ම මේකේ තියෙනවා. මේ තියෙන පැලැටි ගස් වර්ග ගැන බලන්න මේක හදලා තියෙන ලස්සන. මේ ඉන්න සත්තු වර්ග. Wow, mooi, hè? Netjes gedaan. Ik weet niet wat er hier Dus het boek is gemaakt uit wat je nu omdraait. Dus dit hebben ze eruit gehakt en dan hebben ze die planken van gemaakt. Oh. Oh ja, ik zie het. මේක මේ සම්පූර්ණ පොටේ අරගෙන ඒකේ මැදින් ඒගොල්ලෝ පලලා අරගෙන ලෑලි, ඒ ලෑලි වලින්මයි පොත හදලා තියෙන්නේ. බලන්නකො මේ නිර්මාණය ලස්සන මේගොල්ලෝ කරලා තියෙන. ඔන්න ඉතින් ලී වලින් හදපු පොත.